ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද අපි ක්‍රිස්පි තෝසේ සහ සොෆ්ට් ඉඩ්ලි වීඩියෝ මාලාවේ 4 වෙනි වීඩියෝ එක බලමු. අද මම මසාලා තෝසේ තමයි හදන්නේ. මසාලා තෝසේ හදන්න අවශ්‍ය වෙන දේවල් වගේම මීට කලින් මම ඉදිරිපත් කරලා තියෙනවා ක්‍රිස්පි තෝසේ සහ සොෆ්ට් ඉඩ්ලි හදන බැටර් එක, ඉඩ්ලි හදන විදිය, ක්‍රිස්පි තෝසේ කෝන් තෝසේ හදන විදිය. ඒ වීඩියෝ ලින්ක් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. මම කලින් දීලා තියෙන තෝසේ මිශ්‍රණයේ ප්‍රමාණයෙන් මේ මසාලා තෝසේ විතරක් හදනවා නම් 15ක් 20ක් විතර හදා ගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මසාලා තෝසේ හදන්න කලින් අපි මසාලා එක හදමු. ඒකට ඕන වෙනවා රට ලුණු පොඩි ගෙඩි භාගයයි, අමු මිරිස් කරල් 3ක් විතර පොඩියට කපා ගන්න, කරපිංච ටිකක් පොඩියට කපා ගන්න, තක්කාලි ගෙඩි භාගයක් මේ වගේ කොටු කපා ගන්න, ලීක්ස් ටිකක් කැමති නම් දාන්න, තම්බ ගත්ත ලොකු අල ගෙඩියක් පොඩි කැබලි වලට කඩා ගන්න, කහ කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක්, කෑලි ගම් මිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක්. මම මුලින්ම කරන්නේ මේ වගේ භාජනයකට තෙල් මේස හැන්දක් විතර දානවා. ඔයාලා කැමති නම් අබෑට ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් ලුණු, අමු මිරිස්, කරපිංච එකතු කරන්න. මම දැන් කහ කුඩු, රස අණුව, ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් හොඳට බැදෙන්න දෙන්න. මේ වගේ වෙලාවට තක්කාලි ටික එකතු කරන්න. දැන් තක්කාලි ටික මැලවිලා තියෙන්නේ. ලීක්ස් ටික එකතු කරන්න. දැන් ලීක්ස් ටික මැලවිගෙන එනවා. මිරිස් කුඩු එකතු කරන්න. දැන් හොඳට බැදෙන්න දෙන්න ඕන. දැන් මම අල ටික එකතු කරනවා. හොඳට කවලම් කරන්න ඕන. දැන් වතුර ටිකක් එකතු කරන්න. අපි තෝසේ වලට හදන මසාලා එක ටිකක් දියාරු ගතියට තියෙන්න ඕන. ගොඩාක්ම වියලි එකක් නෙමෙයි. දැන් ගම්මිරිස් කුඩු ටිකක් දාන්න. ඔයාලට පේනවනේ මෙන්න මේ ගණනට හිඳෙන්න ඕන. දැන් අපේ මසාලා එක ලෑස්ති. ක්‍රිස්පි මසාලා තෝසේ හදන්න මේ වගේ ෆ්ලැට් සාස් පානක් ඕන වෙනවා. දැන් මේකේ තෙල් ටිකක් ගා ගන්න. වැඩි තෙල් ටික ටිෂු එකකින් මේ වගේ පිස දාන්න. දැන් වතුර ටිකක් ඉහළ බලන්න තැටිය හොඳට රත් වෙලාද කියලා. වතුර ටික ඉක්මනට වාෂ්ප වෙලා යනවා නම් තැටිය හොඳටම රත් වෙලා.
දැන් පිටි මිශ්‍රණයෙන් ලොකු හැන්දක් මේ වගේ දාලා මේස හැන්දකින් මේ වගේ තුනී කර ගන්න. දැන් උඩින් තෙල් ටිකක් ඉහින්න. ඔයාලට මේ වැඩි පිටි ටික ෆ්ලැට් හැන්දකින් තුනී කරගන්න පුළුවන්. දැන් ටිකක් වටේ රන්වන් පාට වෙලා තියෙනවා. මේ තරමේදී අපි මසාලා ටිකක් මේ වගේ තියෙනවා. ඔයාලා මසාලා ටික තියෙනකොට ටිකක් ත්‍රිකෝණාකාර හැඩයට තියන්න. දැන් තෝස් එක රන්වන් පාට වුණාට පස්සේ මේ වගේ ත්‍රිකෝණාකාරව නවා ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත මසාලා තෝසේ. ගොඩක්ම රසවත්, ඒ වගේම කඩේ රසටත් වඩා රසට ගෙදරදිම හදාගන්න පුළුවන්. දැන් ඔයාලටත් මේ මසාලා තෝසේ හදන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේ මසාලා තෝසේ හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට තියෙන ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. මම ඉඩ ලැබෙන විදිහට ඒවට පිළිතුරු දෙන්නම්. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.